ඔයා මේ වෙනකොටත් XM account එකක් හදලා තියෙන කෙනෙක් නම් අපිත් එක්ක සම්බන්ධ වෙන්න ඇඩිෂනල් ඇකවුන්ට් එකක් හදාගන්න ඕනේ. ඉතින් ඇඩිෂනල් ඇකවුන්ට් එකක් හදාගන්නකොට අදාළ කරන ඩීටේල්ස් ටික ඔක්කොම දීලා තියෙනවා. මේ විදිහටම ඔයා ඇකවුන්ට් එක ක්‍රියේට් කරගත්තා නම් හරියටම හරි. අනිවාර්යයෙන්ම ඔයා පාර්ට්නර් කෝඩ් එක යූස් කරගන්න ඕනේ. පාර්ට්නර් කෝඩ් එක යූස් කරලා ඉවර වෙලා ඔයාට පුළුවන් ඇඩිෂනල් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න. ඉතින් ඇඩිෂනල් ඇකවුන්ට් එක ක්‍රියේට් කරගත්තයින් පස්සේ ඔයාට පුළුවන් MT5 ID එක දැම්මයින් පස්සේ අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම මේ කියන දේවල් ටික හරියට ඇප්ලයි කරලා මෙන්න මේ ඇඩිෂනල් ඇකවුන්ට් එක ක්‍රියේට් කරගන්න පුළුවන්. ඔයා ගාව තියෙන්න ඕනේ මෙන්න මේ හදාගන්න ඇඩිෂනල් ඇකවුන්ට් එක විතරයි. ඉතින් අනිවාර්යෙන් අනිත් ඇඩිෂනල් ඇකවුන්ට් එක අනිවාර්යෙන් රිමූව් කරගන්න ඕනේ. ඔයාට ඩිපොසිට් එකක් දාගන්න ඕන නම් ඒකට මට මැසේජ් එකක් දාන්න මං ඩිපොසිට් එක දාලා දෙන්නම්. අනිවාර්යෙන් ඔයාට එක්සස් යූස් කරනවා නම් බෝනස් එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට MT5 එකට මේ XM account එක ලින්ක් කරගන්න ඕනේ. ඒකටත් ඉස්සරහට වීඩියෝ එකක් අරගෙන එන්නම්.